පැටිගේ ආරච්චිගේ උදේසිකා සඳමාලි 24 වෙනිදා පස්සේ 24 වෙනිදා පසුගිය මම මහත්තයාව බලන්න හිරණ පොලිසියට ගියා. ඒ යනකොට හිරණ පොලිසියේ කූඩුව ඉදිරිපිටදී හිරණ පොලිසියේ OIC මහත්තයා මගේ මහත්තයාට පහර දෙනකොට මම මේක හිරණ පොලිසිය ඇතුලේ සිට වීඩියෝ කරා. මේ වීඩියෝ කරපු අවස්ථාවේදී OIC මහත්තයාට රිසව් හිටපු මේ මිස් කිව්වා මේ මහත්තයා වීඩියෝ කරනවා කියලා. ඊට පස්සේ OIC මහත්තයා මාව අල්ලගන්න කිව්වහම මම එළියට යනකොට සිවිල් පිට ආපු පොලිස් නිලධාරියෙක් මාව මගේ ටී-ෂර්ට් එකේ කොලර් එකෙන් අල්ලගෙන මාව පොලිසියට ඇදගෙන ඇවිත් මගේ ෆෝන් එක OIC මහත්තයාට දුන්නා. මාව පුටුවක වාඩි කරවලා OIC මහත්තයා මගේ පුටුවට පයින් ගහද්දි මාව බිමට වැටිලා මගේ අත හීරුණා. OIC මහත්තයා ෆෝන් එකත් රැගෙන OIC මහත්තයාගේ කාමරයට ගියා. ඩිලාන් කියන පොලිස් නිලධාරියා ඇවිත් මගේ ෆෝන් එකත් අරගෙන මගේ ෆෝන් එකේ ලොක් එක අරින්න කියලා කිව්වා. මම බැහැයි කිව්වහම ආයෙත් ෆෝන් එකයි මාවයි දෙකම දෙන්නවම මේ OIC මහත්තයාගේ කාමරයට අරගෙන ගියා. ඒ අරගෙන ගිහින් OIC මහත්තයා මට කිව්වා ෆෝන් එකේ ලොක් එක අරින්නේ නැත්නම් ෆෝන් එක ගඟට දානවා. මේකේ තියෙන දේවලුත් උඹගේ වටේ යවනවයි කිව්වා. නැත්නම් බලාගනින් වේසි මම තොට කරන දේ කියලා මට තර්ජනය කළා. මම ලෝයර් මහත්තයාට වෙච්ච සිදුවීම කිව්වහම මහත්තයා OIC මහත්තයා හම්බ වෙන්න ගිහින් ඇහුවා මගේ ෆෝන් එක අරගත්තාද කියලා. එතකොට ලෝයර් මහත්තයාට කියලා අරගත්තේ නැහැයි කියලා.